सिंगपूर साधन दिखी कथा करें मे युद्ध सारांश यदि मुखद मे कथाव कौद मे पुद्गल मे सत्य कथाव सिद्धून मे काल वकवा मुखद सविस्तरात्मक कथा करमु मे विजय दुलाहक कुडा पिरमिदर्वे जर्मन जातिक पिरमिदर्वे बहु सामान्य हेमदाम रैट निदागण गियाट पासे एक कांतावा खीने दखिना ए कांताव ओहु जीवतुन कालवकवानु एंदला अवुरुदु 200කට කලින් ඇත්තටම ජීවත්ුන එක කාන්තාවක් සාමාන්‍යයෙන් අපි හීනේ මොකක් හරි දැක්කොත් එහෙම ඊළඟ දවසේ උදේ වෙනකොට බොහෝ දුරට අමතක වෙනවා සමහර දේවල් මතක තියාගන්න පුළුවන් හැබැයි මොහු එක දවසක් එක හීනයක් දකින එක කාන්තාවක් ඔහු ළඟට ඇවිදගෙන එනවා ඒ කාන්තාවගේ නම ඇනා කොන්ස්ටන්ටේනියා මේ කාන්තාව මම කලින් කිව්වා වගේ ඔහු ජීවත් වුණ කාලවකවානුවට අවුරුදු 200කට කලින් ජීවත් වුණ ජර්මනිය පොලන්තේ ඉතිහාසයේ එක්තරා නමක් දරන කාන්තාවක් තමයි. ඒ විතරනේ ඒ කාලේ හිටපු රජතුමෙගේ භාර්යාව එම නැත්නම් රජ බිසව තමයි මේ ඇනා කොන්ස්ටන්ටේනියා කියලා කියන්නේ. ඉතින් මේ කාන්තාව අවුරුදු 12 මේ පිරිමි දරුවා ළඟට ඇවිල්ලා තව එක කාන්තාවක්ව පෙන්වනවා. ඉතාමත් තරුණ ලස්සන කාන්තාවක් අය දිහා පෙන්නලා අය විශාල ප්‍රශ්නයක ඉන්නේ. ඒ ප්‍රශ්නෙට උත්තරේ ඔයා ගාව තමයි තියෙන්නේ. අයව බේරගන්න කියලා කියනවා. ඉතින් ඔහු එදා දවසේ මේ කුඩා දරුවා එකපාර නැගිටිනවා. ඒ සාමාන්‍ය හීනයක් හැටියට තමයි ඔහු එදා දකින්නේ. හැබැයි ඒ දවස පහුවෙන්න ඒ කාන්තාව මේ කාන්තාව දෙන්නගෙම මූණ හොඳට ඔහුට මතක හිටිනවා. ඒ විතරනේ තව දවස් කීපයක් ගියාට පස්සේ ඒ හීනේ ඒ විදිහටම පේනවා. ඒ විතරනේ මේ ඇනා කොන්ස්ටන්ටේනියා කියන මේ කාන්තාව පෙන්වන ඊළඟ ඒ තරුණියගේ මූණ දවසින් දවස ඔහුට මතක් වෙන්න පටන් ගන්නවා. ඒ විතරනේ ඒ කාන්තාව ඇනා කොන්ස්ටන්ටේනියා කියන මේ කාන්තාව හීනෙන් ඇවිල්ලා කියන්නේ ඔයාගේ ජීවිතේ අරමුණ වෙන්න ඕනේ මේ කාන්තාවගේ ජීවිතේ බේරා ගන්න එක තමයි කියන එක ඇය කියනවා. ඉතින් මෙහෙම දවස් ගණන් යනවා සති ගණන් යනවා අවුරුදු ගණන් යනවා මේ හීනය දවස් 3කට සැරයක් 4කට සැරයක් මේ පුද්ගලයාට පේනවා මේ පුද්ගලයාගේ නම තමයි කාල් දවසින් දවස මේ හීනේ දකින්න ඒ හීනෙන් ඔහු දකින මේ තරුණියව කොහොමාරි මේ කාන්තාව හොයාගන්න ඕනේ ඇයට තියෙන මේ ප්‍රශ්නේ මොකද්ද කියලා දැනගන්න ඕනේ ඒකට කොහොමාරි විසඳුමක් හොයාගන්න ඕනේ කියලා දවසින් දවස ඒ කාන්තාව හොයන්න උත්සාහ කරනවා ඉතින් මේ කාන්තාව හොයන්න උත්සාහ කරන ඒ කාලයේදී ඉගෙනීමකට ඉතාම දක්ෂ ශිෂ්‍යයෙක් තමයි මේ කාල් කියලා කියන්නේ තමගේ පාසල් වැඩ කටයුතු ඉතාම සාර්ථකව ඉවර කළා ඊට පස්සේ ਉਹ විශ්වවිද්‍යාලයට යනවා විශ්වවිද්‍යාලෙත් උපාධි 3ක් ඔහු කරනවා ඊට පස්සේ අපි හැමෝම දන්නවා මේ එක්ස්රේ කියන එක මේ එක්ස්රේ මැෂින් එක අද සාමාන්‍ය මැෂින් එකක් බවට තිබ්බත් අද කුඩා රෝහලක පවා මේ එක්ස්රේ මැෂින් එක තිබ්බත් මම මේ කතා කරන්නේ පළවෙනි ලෝක යුද්ධයට කලින් මේ කතාව. ඒ කියන්නේ ඒ දවස්වල මේ එක්ස්රේ මැෂින් එක එහෙම හොයාගන්න පුළුවන් මැෂින් එකක් නෙවෙයි. ඉතින් මේ එක්ස්රේ මැෂින් එක ඔපරේට් කරන ටෙක්නීෂියන්ස්ලා මේ ලෝකෙ හිටියේ ඉතාමත් සුළු ප්‍රමාණයක් තමයි. ඒ ටෙක්නීෂියන්ස්ලාගෙන් එක්කෙනෙක් තමයි කාල් කියලා කියන්නේ. ඉතින් මුල් කාලේදී ඔහු ජර්මනියේ වැඩ කරනවා. ඊට පස්සේ ඉන්දියාවට යනවා. ඉන්දියාවත් කාලයක් වැඩ කරනවා. ඊට පස්සේ ඕස්ට්‍රේලියාවට යනවා. ඕස්ට්‍රේලියාවෙත් ඉතාමත් ප්‍රසිද්ධ රෝහලක මේ එක්ස්රේ කියන මේ මැෂින් එක හැන්ඩල් කරන ටෙක්නීෂියන් කෙනෙක් හැටියට තමයි වැඩ කරන්නේ. ඉතාමත් හොඳට අම්බ කරනවා. හැබැයි ඔහුගේ ජීවිතේ ඔහු මොනතරම් සාර්ථකත්වයක් දැක්කත් ජීවිතේ මේ කාන්තාව කවුද මේ කාන්තාව ජීවිතේ හොයාගෙන යන්න ඕනේ කියන ඒ අරමුණ තිබ්බා. එහෙමම ඔහු තරුණ වියටපත් වෙනවා. වයස 25 26 ඔය කාලෙට එනවා. එතකොට ගෙදර කට්ටිය කියන කසාදයක් බඳින්න කියලා. හැබැයි මොහුට කසාදයක් බඳින්න කැමැත්තක් තිබෙන්නේ නැහැ. ඒ තරුණියව කොහොම හරි හොයාගන්න ඕනේ මේ ඇනා කොන්ස්ටන්ටේනියා කියන කාන්තාව ඇවිල්ලා කියනවා මේ තරුණියව බේරගන්න කියලා. මේක දවස් 3කට 4කට සැරයක් මේ හීනේ මට පේනවා. මේ කාන්තාව මම හීනෙන් දකින මේ කාන්තාව මේ ලෝකේ කොහේ හරි තැනක ජීවත් වෙනවා කියලා ඔහු විශ්වාස කරා. ඉතින් ඔය කාල වකවානුවේදී කාල් වැඩ කරේ ඕස්ට්‍රේලියාවේ.
අන්න ඔය කාල වකවානුවේදීම තමයි පළවෙනි ලෝක යුද්ධය පටන් ගන්නෙ. ඉතින් පළවෙනි ලෝක යුද්ධ සමයේදී අපි හැමෝම දන්නා ජර්මනියේ පුරවැසියෝ මේ ලෝකේ වෙන කොහේ හරි රටක හිටියා නම් එහෙම ඒගොල්ලන් අත්අඩංගුවට ගන්නවා. ඊට හේතුව මේගොල්ලෝ ජර්මනියට ඔත්තු සපනවා කියන ඒ සැකය ලෝකේ හැමෝටම වගේ තිබ්බා. අන්න ඒ සැකය ආවා ඔස්ට්‍රේලියාවේ වැඩ කරපු ජර්මන් ජාතික කාල්ටත් වහාම ඔහුවත් අත්අඩංගුවට ගන්නවා. ඊට පස්සේ කාල් ඔස්ට්‍රේලියානු බන්ධනාගාරයේ අවුරුදු 4ක් ඔහුගේ ජීවිතය ගත කරනවා. ඔහු බන්ධනාගාරයේ ඉන්නකොට පවා දවස් 3කට 4කට සැරයක් මේ හීනේ ඔහු දිගින් දිගටම දකිනවා. එනි ඔය කාලයේදීම පළවෙනි ලෝක යුද්ධය නිමාවට පත් වෙනවා. ඊට පස්සේ කාල්ට නිදහස හම්බ වෙනවා. ඊට පස්සේ ඔහු කල්පනා කරනවා කොහොම හරි මම ආයෙම ජර්මනියට යනවා කියලා. ඔහු ජර්මනියට එනවා. ජර්මනියට ආවට පස්සේ තමාගේ අම්මා සහ සහෝදරිය ඉන්නවා. ඊට පස්සේ ජර්මනියේ ආයෙමත් කුඩා රෝහලක ඔහු වැඩ කරන්න පටන් ගන්නවා. එනි අපි හැමෝම දන්නවා පළවෙනි ලෝක යුද්ධය අවසන් වුණාට පස්සේ ජර්මනිය පරදුනාට පස්සේ අනිත් රටවල් ඔක්කොම කිව්වා ජර්මනියට කප්පම් ගෙවන්න ඕනේ. ඒ කියන්නේ ජර්මනිය විශාල වශයෙන් අනිත් රටවල් වලට කප්පම් ගෙවන්න ඕනේ කියලා. ඊට හේතුව පළවෙනි ලෝක යුද්ධය පටන් ගන්න මූලික හේතුව ජර්මනිය නිසා. ඒ වගේම ජර්මනියේ ගොඩබිමේ 12% අනිත් රටවල් වලට ඒගොල්ලෝ ලියලා දෙන්න ඕනේ. මේ වගේ කොන්දේසි හුඟක් තිබ්බා. මේක විශාල ඉතිහාසයක්. අපි වෙනම වීඩියෝ එකක කතා කරමු. අන්න ඒ වගේ හේතුන් නිසා ජර්මනියේ ආර්ථිකය දවසින් දවස කඩාගෙන වැටෙන්න පටන් ගත්තා. ඒ කියන්නේ පළවෙනි ලෝක යුද්ධය ඉවර වුණා, යුද්ධය පෙරදුනා, ඒ වගේම අනිත් රටවල් වලට කප්පම් ගෙවන්න සිද්ධ වුණා. ඒ වගේම ජර්මනියේ ගොඩබිමේ 12% ප්‍රදේශයක් අනිත් රටවල් වලට ලියලා දෙන්න සිද්ධ වුණා. අන්න ඒ වගේ හේතුන් නිසා ජර්මනියේ පුරවැසියෝ ජර්මනියේ රට දාලා අනිත් රටවල් වලට යන්න පටන් ගත්තා. අන්න ඔය හේතුව නිසාම කාලු ජර්මනිය දාලා ඇමරිකාවට එනවා. මේ හැම දෙයක්ම සිද්ධ වෙනකොට කාල්ට වයස 43යි. තමාගේ වයස 43දී ඔහු කල්පනා කරනවා මේ හීනය බොරුවක්. මේ වගේ කාන්තාවක් මේ ලෝකේ නැහැ. තවදුරටත් මේ කාන්තාව හොයාගෙන මම මේ විදිහට මගේ ජීවිතේ නැති කරගන්නවා වෙනුවට මම තව එක කාන්තාවක් ඔකසාද බඳිනවා කියලා. තමාගේ වයස 43දී කාල් එක කාන්තාවක් ඔකසාද බඳිනවා. හැබැයි ඔහු කසාද බැන්දත් මේ හීනය දිගින් දිගටම ඔහුට පේන්න පටන් ගත්තා. කාලයක් ගියාට පස්සේ තමාගේ නෝනත් එක්ක දවසින් දවස ප්‍රශ්න වැඩි වෙන්න පටන් ගන්නවා. ඊට හේතුව මේ හීනේ. මේ හීනේ පස්සේ තව කසාද බැන්දට පස්සෙත් මේ වගේ කාන්තාවක් ඉන්නවා කියලා ඔහු විශ්වාස කරගෙන. ඒ කියන්නේ කසාද බඳිනකොට මේක මෙහෙම කිසිම දෙයක් නැහැ කියලා ඔහු කසාද බැන්දාට මේ කසාද බැන්දට පස්සෙත් මේ හීනේ ඔහු අතාරියේ නැහැ. දිගින් දිගටම ඔහුට පේන්න පටන් ගත්තා. අන්න ඒ හේතුව හින්දා මේ කාන්තාව කවුද කියලා හොයාගෙන යන්න ඔහු උත්සාහ කරා. අන්න ඒ හේතුව හින්දා ඔහුගේ පළවෙනි කසාදේ දික්කසාදකින් ඇවිල්ලා තමයි නතර වෙන්නේ. ඔන්න ඔහොම අවුරුදු ගාණක් යනවා. තමාගේ වයස 52දී ඔහු ඇමරිකාවේ එක්තරා රෝහලක වැඩ කරන්න පටන් ගන්නවා. ඒකත් එක්ස්රේ ඩිපාර්ට්මන්ට් එක තමයි වැඩ කරන්නේ. අන්න එහෙම වැඩ කරගෙන ඉන්නකොට ඔහුගේ රූම් එක ඇතුළට එක නාකි කාන්තාවක් නැත්නම් මහලු කාන්තාවක් එනවා. ඇවිල්ලා කියනවා මගේ දුවට සනීප නැහැ. හුඟක් දොස්තරවරු ගාවට අපි ගියා. හැබැයි හැමෝම කිව්වේ එක්ස්රේ එකක් ගන්න ඕනේ කියලා. ඉතින් මගේ දුව මං මෙහෙට ගෙනාවා කියලා. එතකොට ඔහු පේෂන්ගේ නම් ගම එහෙම කාල් ලියන්න පටන් ගන්නවා. අන්න එහෙම ලියාගෙන ඉන්නකොට එක තරුණියෙක් මේ කාමරය ඇතුළ නැත්තම් කාල් ඉන්න මේ කාමරය ඇතුළට එනවා. ඒ රෝගියාගේ නම් ගම් ලියාගෙන හිටපු කාල් එකපාර ඔහුගේ ඔළුව උස්සලා බලනකොට ඒ තරුණිය දැක්ක ගමන් කාල්ට මේ හැම දැක්ම අමතක වෙලා යනවා. ඊට හේතුව තමාගේ ජීවිතයේ අවුරුදු 40ක් විතර හීනෙන් පෙනුන ඒ තරුණිය ඔහුගේ ඇස් පනා පිට නැත්තම් ඔහුගේ ඇස් ඉදිරි පිටට ඇවිල්ලා හිටගෙන ඉන්නවා. මේක දැක්ක ගමන් දැන් කාල්ට මොකද්ද කරන්නේ කියලාවත් හිතාගන්න බැරි වෙනවා. විනාඩි කීපයක් ඔහු මේ හැම දෙයක්ම අමතක කරලා ඒ තරුණියගේ මූණ බලාගෙන ඉන්නවා. ඊට පස්සේ ඒ තරුණිය එක්ස්රේ එකක් ගන්න ඕනේ කියලා ඒ තරුණියගේ අම්මා කියපු හින්දා මේ එක්ස්රේ මේ හැම දෙයක්ම අරගෙන රිපෝට් එක බලනකොට තමයි තේරෙන්නේ ඒ තරුණියට ෂය රෝගය තියෙනවා කියලා. අද ෂය රෝගයට බෙහෙත් තිබ්බත් මම මේ කතා කරන්නේ 1900 ගණන්වල මුල් කාලවකවානුවේ. ඒ කාලයේදී ෂය රෝගයට බෙහෙත් නැහැ. ෂය රෝගය ආවා කියලා කියන්නේ අනිවාර්යයෙන් මැරෙන්න තමයි වෙන්නේ. ඉතින් කාල්ට මෙතනදී ක්ෂය රෝගය තියෙනවා කියන ඒ දුකට වඩා අවුරුදු 40ක් තමා හීනෙන් දැකපු ඒ කාන්තාව දැක්කා කියන ඒ සතුට තමයි තිබ්බේ. ඒ විතරක් නෙවෙයි ඒ කාන්තාව ඇවිල්ලා කිව්වේ මේ කාන්තාව නැත්තම් මේ තරුණිය කරදරයක ඉන්නවා, ඇයව බේරගන්න කියලා. දැන් කාල් උත්සාහ කරන්නේ මේ තරුණිය කොහොම හරි බේර ගන්න ඕනේ කියලා. ලෝකේ ඉන්න හැම රෝහලකටම ඔහු කතා කරනවා. කතා කරලා මේකට මොන වගේ බෙහෙත් තියෙනවද කියලා තමාගේ වියදමෙන් බෙහෙත් ගෙන්නලා මේ කාන්තාවට ඔහු දෙනවා.
මේ කාන්තාවගේ නම හෙලන්. ඉතින් කාල් පුළුවන් තරම් උත්සාහ කරනවා කොහොම හරි හෙලන්ව බේරගන්න කියලා. හැබැයි අවුරුදු කීපයක් ගියේ නැහැ. හෙලන් මේ ලෝකෙන් සමව අරගෙන යනවා. හැබැයි කාල් ඒ දේ විශ්වාස කරේ නැහැ. කාල් විශ්වාස කරේ තාමත් හෙලන් ජීවතුන් අතර ඉන්නවා කියලා. හෙලන් භූමදානය කරපු ඒ ප්‍රදේශයට ගිහිල්ලා ඔහු ඇයගේ දේහය එළියට අරගෙන වෙනම කුටියක් හදලා ඒක ඇයගේ දේහය තැන්පත් කරලා තිබ්බා විතරක් නෙවෙයි ඔහුම හොයාගත්ත එක්තරා බෙහෙත් ජාතිවලින් මේ දේහය විකෘති වෙන්නේ නැතුව ඒ වගේම මේ දේහය නරක් වෙන්නේ නැතුව බෙහෙත් මේ හැම දෙයක්ම දාලා ඔහු තියාගෙන ඉඳලා තියෙනවා කාටවත් දන්නේ නැතුව මෙහෙම අවුරුදු 7ක් විතර ගත වෙනවා අවුරුදු 7ක් විතර ගත වුණාට පස්සේ හෙලන් හෙලන්ගේ අක්කා දවසක් එනවා කාල්ව හම්බෙන්න. ඒ කාල්ගේ ගෙදරට එනකොට කාල්ගේ ගෙදරින් මියුසික් ශබ්දයක් එළියට එනවා කාල් කාත් එක්ක හරි නැටුමක් එව නැත්නම් පොඩි dance එකක් දාගෙන ඉන්නවා හැටියට අයට තේරෙනවා. ඉතින් අය පොඩි වෙලාවකට තමයි කාල්ව හම්බෙන්න ආවේ. අනේ ඒක හින්දා දොරට තට්ටු කරනවා. දොරට තට්ටු කරාම ජනේලෙන් කාල් ඔළුව එළියට දාලා කවුද කියලා අහනවා. එතකොට අය කියනවා මම හෙලන්ගේ අක්කා කියලා. එතකොට දැන් මට කාත් එක්කවත් කතා කරගන්න විදිහක් නැහැ. ඔයා වෙන දවසක එන්න කියලා ඇයට කියනවා. එතකොට තමයි හෙලන්ගේ අක්කා දකින්නේ ජනේල ඇතුලෙන් පේනවා පුටුවක කාන්තාවක් ඉඳගෙන ඉන්නවා. ඒ කාන්තාව වෙන කවුරුත් නෙවෙයි අවුරුදු 7කට කලින් මැරුණ හෙලන් තමයි මේ පුටුවේ ඉඳගෙන ඉන්නේ කියලා. ඇයට මේ දේ දැක්ක ගමන් කොහොමද හෙලන් පණ පිටින් ආවේ කියන ඒ ප්‍රශ්නෙින්ද ඇය කල්පනා කරනවා මෙතන මොකක් හරි දෙයක් සිද්ධ වෙලා තියෙනවා කියලා. වහාම පොලිසියට ගිහිල්ලා පැමිණිල්ලක් දානවා. පැමිණිල්ලක් දාපු ගමන් පොලිසිය කාල්ව අත්අඩංගුවට ගන්නවා. අත්අඩංගුවට අරගෙන බලනවා ඇයගේ දේහය, ඒ කියන්නේ හෙලන්ගේ දේහය ඔහු ගෙදර තියාගෙන ඉඳලා තියෙනවා අවුරුදු 7ක්. ඒ කියන්නේ දේහය ගෙදර තියාගෙන හිටියා විතරක් නෙවෙයි, ඒ දේහයත් එක්ක තමයි අවුරුදු 7ක් ජීවත් වෙලා ඉඳලා තියෙන්නේ. මේ දේහය නරක් වෙන්නේ නැතුව තියාගෙන ඉන්න හැම බෙහෙතක්ම ඔහු භාවිත කරලා තිනා. ඒ විතරක් නෙවෙයි, හෙලන්ගේ මූණ වගේම ප්ලාස්ටික් මූණක් හදලා ඒක ඇයගේ මේ දේහයට ෆික්ස් කරලා ඇයගේ හැම දෙයක්ම, කියන්නේ තිබ්බ හැම දෙයක්ම ප්ලාස්ටික් රබර් වලින් හදලා ඔහු හෙලන්ව ඒ විදිහටම ඔහුගේ ගෙදර තියාගෙන ඉඳලා තියෙනවා. ඊට පස්සේ පොලිසිය ඔහු අත්අඩංගුවට අරගෙන කට උත්තර ගන්නකොට කාල් කීප එක දෙයක් තමයි මාත් එක්ක හෙලන් කතා කරනවා හැමදාම. කතා කරලා ඊට පස්සේ ඇය නිින්දට යනවා කියලා. ඊට පස්සේ තමයි තේරලා තියෙන්නේ හෙලන් මරුණට පස්සේ ඔහු විශාල මානසික පීඩනයක් නිසා ඔහු මානසික රෝගියෙක් බවට පරිවර්තනය වෙලා ඉඳලා තියෙනවා කියලා. ඉතින් මේක බරපතල චෝදනාවක් නැති හින්දා මාස කිහිපයකින් ඔහු නිදහස් වෙලා එළියට එනවා. නිදහස් වෙලා එළියට ආවට පස්සේ හෙලන් ජීවත් වුණ ඒ ගෙදර ඔහු මිලදී අරගෙන හෙලන්ට ඔහු පිළිමයක් හදලා ඔහු තමගේ වයස 67 වෙනකන් ජීවත් වෙලා ඉඳලා තියෙන්නේ ඒ ගෙදර හැමදාම ඒ පිළිමයත් එක්ක තමයි. ඉතින් මේ වගේ වෙනස් විදිහේ කතා ඕනේ නම් අනිවාර්යයෙන් කමෙන්ට් බොක්ස් එකේ කමෙන්ට් කරන්න. මේ වගේ හුඟක් කතා පිළිදිරයට ගේන්න උත්සාහ කරන්න. සුබ දවසක්.